සුබ දවසක් කියලා පිළිගන්න සියලුම දෙනාව. ඇතරම ගොඩ දවසකින් කියන්නේ සෑහෙන කාලකින් වීඩියෝ එකක් කරන්න බැරි වුණා. ඉතින් බලමු ඉස්සරහට වෙලාව තියෙන විදිහට අපි ආයෙත් වීඩියෝස් ටිකක් කරගෙන යන්න. අපි මම අද කතා කරන්න ආවේ Binance NFT සම්බන්ධයෙන්. NFT එකක් කියන්නේ මොකද්ද? අපි ඉස්සෙල්ලා පොඩ්ඩක් බලමු මොකද්ද මේ අතරම NFT එකක් කියන්නේ කියලා. පොඩ්ඩක් සර්ච් කරලා අපි බලමු. NFT art එකක්. NFT art එකක් කියන්නේ මොකක්ද කියලා. මේක ඇත්තම ඩිජිටල් ඇසෙට් එකක්. ඒ කියන්නේ සරලවම කියනවා නම් මොකක් හරි අපි හිතමු චිත්‍රයක් කියලා. චිත්‍රයක්. ඔයා චිත්‍රයක් අඳිනවා. ඔයා මං හිතුවා ගෙදර ඉන්න ඔයාගේ පූසගේ එකක් අඳිනවා කියලා. ඒක ඇඳලා ඔයා ඒක අඳිනවා ඩිජිටලි ඇඳලා ඒක ඔයා දානවා. එයා ඒක සෙල් කරනවා තව කෙනෙක්ට. එතකොට ඒක යුනික් වෙනවා. මොකද ඔයා ඇඳ ෆොටෝ එක ඒ විදිහටම තියෙන්නේ ලෝකෙටම එකයි. මොකද ඔයා පැන්සලකින් ඇඳනනම් ඒක ඇඳපු විදිහ ඒ කියන්නේ ඇත්තටම ඔක කම්පියුටරෙන් අඳින්නේ. ඒ ඇඳපු විදිහ ඒ ඔයාගේ අයිඩියාස් ඔයාගේ අතේ හුරුව ඒවත් එක්ක ඒකේ තියෙන ලෝකෙටම එකයි. ඉතින් කවුරුත් දන්න එක්සැම්පල් එකක් විදිහට අපි මොනාලිසා සිතුවම ගත්තොත් ඒක තියෙන්නේ ලෝකෙටම එකයි. ඉතින් ඒ නිසා ඒකට සෑහෙන ලොකු වටිනාකමක් තියෙනවා. ඒකට වටිනාකමක් කියන්න බෑ. මොකද එක්කෙනෙක්ට වටින ප්‍රමාණය නෙවෙයි තව කෙනෙක්ට වටින්නේ. ඉතින් දැන් මොනාලිසා වගේ ආර්ට් එකක් දැන් ඇත්තටම කෙනෙකුට වටින්න නැති වෙන්න පුළුවන්. වැඩක් නැහැ. මොකද්ද ඔක ගෙදර ගිහින් තියාගත්ත කියලා මොකටද වැඩක් නැහැ. නමුත් තව කෙනෙක්ට ඔක සෑහෙන මිලක් ගෙවලා ඩොලර් මිලියන ගාණක් ගෙවලා ගන්න අය ඉන්න ඕන තරම්. ඉතින් අන්න ඒ වගේ මේකට හරියටම වැලියු එකක් කියන්න බෑ. ඉතින් ඒක එක්කෙනාගේ අතින් අතර මේක යනවා. කවුරු හරි දැන් ඔයා කරපු NFT එක මම ගත්තොත් ඩොලර් 10කට මම ඔය විකුණන්න දාන ඩොලර් 20කට. තව කෙනෙක් 100කට දානවා. ඒ විදිහට ඕක මේ මාකට් එක දැන් ඕක ගොඩක් වෙලාවට දැන් Binance NFT කියලා platform එකක් එතනම Binance website එකේම තියෙනවා. ඉතින් එතනින් ඔයාලට මේ ටික කරන්න පුළුවන්. එතනදී ඔයාලට මේක buy කරන්න sell කරන්න පුළුවන්. ඉතින් අපි බලමු ඩොලර් කීයක් හරි හොයාගන්න පුළුවන්ද කියලා මේක buy sell කරලා. ඉතින් අපිට ඇත්තටම ඉතින් ඕක තියාගත්ත කියලා ලොකු දෙයක් නැහැ. අපිට ඕකේ ලොකු වටිනාකමක් තේරෙන්නේ නැහැ. ඉතින් අපි බලමු. අපි ගොඩක්ම ට්‍රේඩින් පැත්තට තමයි බලන්නේ. ඉතින් ගොඩක් අපි අනිත් කොයින් වර්ග ගත්තාත් ඒවත් ඉතින් අපි ගොඩක් ට්‍රේඩ් කරලා ප්‍රොෆිට් ගන්න තමයි බලන්නේ. ඉතින් ඒ වගේම අපි බලමු මෙතනිනුත් අපිට කොහොමද NFT එක ට්‍රේඩ් කරලා අපි ප්‍රොෆිට් එකක් ගන්න කියලා. ඉතින් මේ ඉන්නේ මම දැන් මේ Binance එකේ ඉන්නේ. මේකේ මෙන්න මෙතන මෙයාලට මේ තියෙන NFT කියලා වෙනම කොටසක් තියෙනවා මේකේ මෙයාලගේ. මේ ටිකක් ලෝඩ් වෙන ටික වෙලාවක් යනවා. මම හිතන්නේ මේ මෙතන මේ තියෙන ආර්ට් වල ප්‍රශ්නෙත් එක්ක වෙන්නදී හරි. එතනට ආවා. ඊට පස්සේ මට මේක ඇත්තට හුරු නෑ. මොකද මේක මම මෙතන ලොකුට වැඩ කරන්නේ නෑ. මේ ඔයාලට පෙන්වන්න ඕන නිසා තමයි අතර මම මෙතෙන්ට ඇවිල්ලා මේක බලන්නේ. මේකේ හරි මේ තියෙන්නේ. මෙතනින් මේ user center. එතකොට ඔයාගේ account එකට මෙතන කියන්නේ NFT account එකට ඔයාලට මෙතනින් බලන්න පුළුවන් ඔයාලගේ මොනවද තියෙන්නේ කියලා. මම ඇත්තටම දැනට මේ NFT දෙකක් buy කළා නිකන් බලන්න. මේ තියෙන මේක ඩොලර් එකක් 20යි ගානකට buy කරා. අනිත් එක බිට් කරලා පොඩි ගාන ඩොලර් 2කට 3කට වගේ අනිත් එක buy කරේ. ඉතින් අපි ඉස්සෙල්ලාම බලමු ඔයාට දැන් ඉස්සෙල්ලාම කොහොමද NFT එකක් buy කරන්න කියලා. මේකෙදි මෙයාලගේ තියෙනවා මාකට් ප්ලේස් එකක්. හරි. මෙන්න මෙතන මේ තියෙන්නේ මාකට් ප්ලේස්. අපි මාකට් ප්ලේස් එකට ගිහිල්ලා බලමු මොනවද මෙතන අපිට buy කරන්න තියෙන කියලා. මේ දැන් මෙතනදී load වෙනවා දැනට sell කරන්න දාලා තියෙන NFT වර්ග. එතකොට මෙතන sell කරන්න කිව්වට එයාලට ක්‍රම කිහිපයක් අතර sell කරන්න පුළුවන්. ඒ කියන්නේ එයාට fixed price එකක් දීලා sell කරන්න පුළුවන්. දැන් මේවා එකක් දැම්මොත් එයා ඩොලර් BUSD තියෙන 19කට එයා sell කරන්න දාලා තියෙනවා. ඉතින් ඒ වගේම තව කෙනෙක්ට දාන්න පුළුවන්. මගේ NFT එක මම දානවා ඩොලර් 2කට දෙකේ ඉඳලා ඔයාට බිඩ් කරන්න පුළුවන්. ඒක ඉල්ලන්න පුළුවන්. එක්කෙනෙක් ඉල්ලනවා 2කට අනිත් එක්කෙනා 2.50ට ඉල්ලනවා. අනිත් එක්කෙනා 3ට ඉල්ලනවා. ඒක යම්කිසි වෙලාවක් ඇතුළත තමයි ඒක රන් වෙන්නේ. එතකොට ඒ ටයිම් එක වෙද්දී තියෙන highestම
බිඩ් එකට එයාට ඒ NFT එක සෙල් වෙනවා. එයාට ඒ NFT එක ගන්න පුළුවන්. එයා බිඩ් කරපු ගානත් එක එයා වින් කරොත්. ඉතින් එහෙම ක්‍රම දෙකකට මෙතන NFT සෙල් වෙනවා. අපිට දැන් ඔයාලට මෙතනින් ගන්නදී මෙතනින් ෆිල්ටර් කර ගන්න පුළුවන්. රීසන් ලිස්ටඩ්. ඒ කියන්නේ මේ මොහොතේ ඉක්මනින්ම මේ වෙලාවේ අලුතෙන්ම ලිස්ට් කරපු NFT වර්ග. ඊට පස්සේ ending soon. මේකේ තමයි තියෙන්නේ අපිට බිඩ් කරලා ගන්න අවස්ථාවක් තියෙන. ඒ කියන්නේ මෙයාලා ටයිම් එකක් දීලා තියෙනවා. දැන් මේවා නම් මේ ending soon කියන්නේ අපි බිඩ් කරන්න යා දීලා තියෙන වෙලාව ඉවර වෙන ඒවා. හරි. දැන් මෙතන මේ ගොඩාක් ඉවර මොකද තප්පර ගානට ඒක ලෝඩ් වෙලා තියෙන්නේ. දැන් මේක බලුත් තප්පර දෙකක් තියෙනවා. තව තප්පර එහෙම තියෙන්නේ. එහෙම බලන්න පුළුවන්. අපි දැන් මේ වගේ එකක් බලුවොත් එහෙම මේක මේ ending soon වලින් ආපු එක. ඒ කියන්නේ බිට් කරලා අපිට ගන්න ආපු එකක් තමයි මේක තියෙන්නේ. දැන් මේක USD 25කට දාලා තියෙන්නේ. දැන් මේකේ ටයිම් එක ඉවරයි. මේ තියෙන්නේ sell ended. ඒ නිසා ඒක අපිට දැන් ගන්න බෑ. මොකද ඒකේ ටයිම් එක ඉවරලා තියෙන්නේ. ඉතින් හරිම ලේසි අර coin එකක් අපි buy කරනවා වගේ තමයි හරිම ලේසි ක්‍රමයක් තියෙන්නේ. එතෙන්ට ගිහිල්ලා ඒ තියෙන ගාන ඔයාගේ මේක buy කරද්දී මේවා ගන්න නම් BUSD තියෙන්න ඕන. ඔයාගේ wallet එකේ spot wallet එකේ තිබුණා නම් හරි spot wallet එකේ BUSD තිබුණා නම් ඔයටත් ඒක transfer කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒකෙන් මේක buy කරන්න පුළුවන්. ඒ වගේම සමහරක් ඒවා BNB වලින් තියෙනවා, Ethereum වලින් තියෙනවා. ඒ වගේ එක coin වලින් තියෙනවා. ඉතින් BUSD ගොඩක් තියෙනවා. BUSD වලින් ඔයාලට මේක buy කරන්න පුළුවන්. එතෙන්ට ගිහලා එතන buy කියලා තියෙනවා. ඒක ක්ලික් කරලා පස්සේ ඔයාලට ඔයාගේ wallet එකට NFT එක එනවා. ඊට පස්සේ අපි බලමු මේක සෙල් කරගන්නේ කොහොමද කියලා. අපිට අවශ්‍යම දේ මම මෙතන buy කරන්න යන්නේ නැහැ. මම ඔයාලට පෙන්නන්නම්. ඒතකොට දැන් මෙන්න මේ වගේ ඔයාලගේ මේ user center එකට ගියාට පස්සේ ඔයාලගේ දැනට තියෙන collection එක, ඔයාලගේ දැනට තියෙන NFT මොනවද කියලා මෙතන පෙන්නනවා. අපි හිතමු මෙන්න මේක කියලා. මේක දැන් මේක උඩ ක්ලික් කරන්න ඕනේ නැහැ. මෙතනට cursor එක අරන් ගියාට පස්සේ list NFT කියලා එනවා. අපි මේක list කරන්නයි යන්නේ. හරි මම මේක ගත්තේ ඩොලර් මම දැන් 20කට විතර. දැන් මේකේ හිස්ටරි එක පෙන්වනවා. ඒ කියන්නේ හැම NFT එකම කවුද ගත්තේ, කවද්ද ගත්තේ, කීයටද ගත්තේ කියලා මේකේ ලිස්ට් එක පෙන්වනවා. ඒ නිසා තමයි අපිට ලොකු ගණන් වලට මේක සෙල් කරගන්න බැරි. මොකද ඕන කෙනෙක් බයි කරන්න ඉස්සෙල්ලා බලනවා ඊට කලින් කෙනා කීයටද මේක බයි කරලා තියෙන්නේ. ඉතින් ඒ විස්තර බැලුවට පස්සේ ඕන කෙනෙක්ට තේරෙනවා මේක සමහරකට ඩොලර් 2-3කට අරන් ඩොලර් 4500කට සෙලින් නෝඩ් එකක් දැම්ම කියලා. ඉතින් ඇත්තට මේක ෆිල් වෙන්නේ නැහැ. ඉතින් මොකද ඒකේ හිස්ටරි එක දන්නේ නැති කෙනෙකුට උනත් අතන හිස්ටරි එකේ පෙන්නනවා මේකේ වටිනාකම මොකක්ද කියන එක. මේක දැන් මම සෙල් කරන්න ගියට පස්සේ select your sell method. set price කියන්නේ අපිට price එකක් දෙන්න පුළුවන්. අපි හිතමු මේක ඩොලර් මම 25කට සෙල් කරනවා කියලා 25 දාලා තියන්න පුළුවන්. නැත්නම් highest bid ඒක දෙන්නත් පුළුවන්. එතකොට ලොකුම bid එකට තමයි අන්තිමටම මේ time එක ඉවරෙත් තිබුණු highestම bid එකට තමයි මේක sell වෙන්නේ. අපි දැන් මම දැන් normal price එකට දාන්නේ. එතකොට මම price එක මම කියනවා මේක 25කට මම මේක sell කරනවා. මෙතනදී මොනවද කියලා අපි measure කරන BUSD වලින් BUSD 25කට sell කරනවා. ඒතර මෙයාලගේ fee එක 0.5ක් ගන්නවා BUSD. immediate after review හරි. network BSC එක auto select වෙලා තියෙන්නේ. expiry date එක අපිට select කරන්න පුළුවන් මෙතනදී. සාමාන්‍යයෙන් මෙයාලා දෙන්නේ 5/6. අද 5/3 5/6 වෙනකම් මේක කරන්න වෙනවා. නමුත් ඔයාලට අවශ්‍ය විදිහට ඒක මෙතන click කරා නම් ඒක වෙලාවත් එක්කම ඔයාලට හදාගන්න පුළුවන්. හරි ඊට පස්සේ submit කරන්න තියෙන හරිම ලේසි. ලොකු දෙයක් කරන්න නැහැ. මේ තියෙන්නේ මේකේ title එක ඊට පස්සේ price එක මේ අපේ quantity එකයි 25 BUSD වලට දෙන්නේ. මම මේක confirm කරනවා. හරි මගේ NFT එක දැන් list වෙලා තියෙන්නේ. දැන් ඔයා මේක buy කරන්න આવොත් එහෙම ඔයාලට මේ විදිහට පේනවා. හරි ඒතර ඔයාලට මෙතන delist පෙන්නන්නේ නැහැ. delist පෙන්නන්නේ මම list කරපු නිසා ඔයාලට මේක buy කියලා පෙන්වනවා. ඒතර මෙතන තියෙන history එක මේ තියෙන්නේ 4/6 මේක ඩොලර් 16කට එක්කෙනෙක් අරන් තියෙනවා. හරි ඊට පස්සේ යා සෙල් කරලා කරපු එකෙන් 4/6ම ඩොලර් 18.80කට සෙල් කරලා තියෙනවා. හරි ඊට පස්සේ මේ 4.25 මම අරන් තියෙන්නේ ඩොලර් 20කට මේක. මම දැන් මේක 25කට දැම්මා. ඉතින් ඒ විදිහට අපිට මෙතන සෙල් කරලා දවසකට ඉතින් පොඩි ගණන් වලට සෙල් කරලා පොඩි ගාණක්